ඉතාලියේ ඉන්නවා බොලොඤ්ඤා නගරේ අවුරුදු 12ක ළමයෙක්. ඒ ළමයාගේ නම තමයි සහරා. ඉතින් මම සාරලා ගෙදර එනවා චිත්‍ර උගන්වන්න. සාරා තමයි මේ චිත්‍රය ඇන්දේ. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ අවුරුදු 12යි. සාරා ඇඳපු චිත්‍රය ඇන්දේ ඔයිල් පැස්ටල් වලින්. ඉතින් මේ ඔයිල් පැස්ටල් වලින් තමයි සාරාද මේ චිත්‍රය ඇන්දේ. ඉතින් මට ගොඩක් සතුටුයි. සාරා ගොඩක් ලස්සනට අඳිනවා. තව චිත්‍රයක් තියෙනවා සාරාගේ පෙන්නන්න. ඉතින් මේ වෙනකොට මාස 3ක් මම සාරාට චිත්‍ර ඉගෙනුවා. ඉතින් ඉතාමත් අති දක්ෂ දරුවෙක්. ඊට කන්නු සර් කෙනෙක් උගන්වලා තියෙනවා සාරාට මිලානෝ වල. ඉතින් වර්ණ සිතුවා මෙවන් නැත්තම් වර්ණ චිත්‍ර පාට කරන්න සාරාට මුල් වරට කියලා දුන්නේ. ඉතින් පටන් ගත්තේ මගෙත් එක්ක සාරා විවිධ අත්දැකීම් මෙවන් නැත්තම් අත්අදා බැලීම් කරලා තියෙනවා. ඉතින් මගෙත් එක්ක වැඩ කරද්දි මම සාරාට විවිධ මාධ්‍ය භාවිතා කරන්න ඉගෙනුවා. ඉතින් ඒ උගන්වනවත් එක්කම මේ වන දියසායම් පොඩ්ඩක් එයත් එක්ක ඉගෙන ගන්න මම පුංචි අත්අදා බැලීමක් කරන්න දුන්න දවස් දෙකකට කලින්. ඔයාලට පේනවා ඇති මේ සාරා නිර්මාණය කරපු ඔයිල් පැස්ටල් වලින් මේ කෙහෙල් ගෙඩිය ගොඩක් ඇත්තටම දක්ෂ දරුවෙක්. ඉතින් ගොඩක් උනන්දුවකින් ඉගෙන ගත්තා. උගන්වද්දි ගොඩක් ආසාවෙන් ඉගෙන ගන්න දරුවෙක් තමයි සාරා කියන්නේ. ඇත්තටම සතුටුයි. මම හිතන විදියට මම හිතනවා සාරා දෙයක් ඉගෙනගෙන තියනවා කියලා. ඉතින් ලස්සන වීඩියෝ එකකින් නැවතත් අය මුණ ගැහෙමු.